අයිබෝන් රන්දුන් කිචන් සමග තවත් අමුතුම කෑමක්. ගෙදරදී අපි ලීක්ස් හදාගන්න විවිධ ක්‍රම තියෙනවා. අපි අද බලමු පොල් කිරි නැතුව පොල් ගණන් කාලේ පොල් කිරි නැතුව බත් මුලට බඳින්න පුළුවන් හොඳ ලීක්ස් ව්‍යංජනයක් හදන්න අපි බලමු උත්සාහ කළා. ඒ සඳහා කලින්ම අපි රතු ලුණු ලියා ගන්නවා. මේ සඳහා අපි කලින්ම රතු ලුණු ටිකක් ලියා ගන්නවා. මේකට ගන්න බී අනියන් නෙමෙයි රෙඩ් අනියන්. ඒ කියන්නේ රතු ලුණු. රතු ලුණු ලියා ගන්න අතරදී අපි තව මිරිස් කරලක් ලියා ගන්නවා. අවු මිරිස් කරලක්. මේකම අපි දැන් මේ ලිප මේකම අපි ලිප දාල්වා ගන්නවා. දිල අල්ලගෙන ඊට අපි කොකනට් ඔයිල් එහෙම නැත්නම් පිරිසුදු පොල් තෙල් තමයි මේකට පාවිච්චි කරන්නේ. මේ පොල් තෙල් ටික දැල් වෙන අතරේ අපි මේකට එකතු කර ගන්නවා මේ ලුණු, මිරිස්, ලුණු මිරිස් එක්ක මේකට විශේෂයෙන් අපි උඹල කඩ ටික එකතු කරනවා. උඹල කඩ ඒකම මේක විශේෂම දේ තමයි විශේෂත්වය තමයි ගෙදර හදාගත්ත තුන පහ කබලේ බැදපු තුන පහ. මේකේ විශේෂයෙන්ම මේ ලීක්ස් ව්‍යංජනයට විශේෂ වෙන්නේ මේ කබලේ බැදගත්ත තුන පහ. වගේම ලුණු. දැන් අපි මේක හොඳින් මිශ්‍ර කරනවා. මේක ගින්දර හරි. දැන් අපි මේ කපාගත්ත ලීක්ස් වලට අමු මිරිස් දැම්මා. ඊට උම්බල කඩ ඒ එක්කම අපි දැන් මේ තෙල් රත් වෙගෙන ඉන්න පොල් තෙල් අපි එකට මේ ලුණු දානවා. එක්කම අපි කරපිංච දානවා. දැන් මේ කරපිංච සහ ලුණු වලට අපි මේ ලීක්ස් එක එකතු කරනවා. අපි මේ හදාගත්තේ හදිස්සියට ගෙදරදී ලීක්ස් ව්‍යංජනයක් හදාගන්න පොල් කිරි නැතුව. ඒ වගේම බත් මුල බඳින්න පුළුවන්. ගෙදරට එන අමුත්තෙකුට හදිස්සියේ සංග්‍රහ කරන්න හදා දෙන්න පුළුවන්. ඖෂධීය ගුණයෙන් යුතු ලීක්ස් ව්‍යංජනය. මේක බත් මුලට එහෙම නැත්නම් පරිප්පු සුදු බත් මේ ලීක්ස් ව්‍යංජන සමග හරි රසයි. මොකද මේකට උම්බල කඩ එහෙම වැටලා තියෙන නිසා. හරි. අපි දැන් මේ පදමට ආපු ලීක්ස් ව්‍යංජනයට අපි දැම්මේ රතු ලුණු, අමු මිරිස්, කරපිංචා තුන පහ බැදගත්ත තුන පහ ඒ වගේම උම්බල කඩ එකමුතුව තමයි මේ රසවත් ව්‍යංජනය හැදුනේ. ඊටාම රසවත් පොල් කිරි නැතුව හදාගන්න පුළුවන් හොඳ ලීක්ස් ව්‍යංජනයක්. මේ විදිහට හදාගත්ත ව්‍යංජනය අපි දැන් ලිප ඔෆ් කරලා දීසියට බෙදා ගන්නවා. හරි සුවඳයි. තුන පහ බැදපු එක ඒකම උම්බල කඩ මේ හැම එකක්ම එකටම හරිම සුවඳයි. කෑම මේසෙට ඉතා ඉක්මනින් හදන්න පුළුවන් ලීක්ස් ව්‍යංජනයක් තමයි අපි මේ විදිහට පිළියෙල කරගත්තේ. අපි එහෙනම් මේකේ රස බලමු. රන්දුන් කිචන් මෙතින් අද අපි හදාගත්තේ ලීක්ස් ව්‍යංජනයක්. ඉතා රසවත්ව ගෙදර හදිසියට හදාගන්න පුළුවන් ව්‍යංජනයක්. ඔබ නිරන්තරයෙන් රැඳී ඉන්න රන්දුන් කිචන් සමග අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිත් එක්ක ෂෙයා කරන්න. එහෙනම් ඔබට ස්තුතියි අපිට රැඳී සිටියට. එහෙනම් නැවත වීඩියෝකින් හමු වෙනතුරු ඔබට ආයුබෝවන්.